ඔෆිස් එකෙන්ම දුමින්දට විතරද බර්ත් සර්ටිෆිකේට් දෙන්න පුළුවන්? නෑ, එහෙම අවුලක් නෑ. ඒක ඕන එක්කෙනෙක්ට දෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි ඒක මගේ ජොබ් එකේ කෑල්ලක් නෙමෙයි. දැන් මං ඉපදෙන්න නම් මගේ බඩේ හිටට වඩා වැඩි කාලයක් බර්ත් සර්ටිෆිකේට් එක ගන්න මෙතෙන්ට ආවනේ. පොඩ්ඩක් හොයන්න බැරිද? මේක ජොබ් එකේ කෑල්ලක් නෙමෙයි. ඩොකියුමන්ට්ස් දෙන්න තියා මං අඩු ගානේ දන්නේ නෑ ඩෙස්ක් එක ළඟට යන්නේ කොහොමද කියලා. මං ජොබ් එකේදී ඒක ට්‍රේන් වෙලා වැඩි දෙයක් නෑනේ. අර ෆයිල් එකෙන් මගේ ඩොකියුමන්ට් එක අරන් දෙන්න තප්පර 5ක් යයි. මට තේරෙන්නේ නෑ දුමින්ද මහත්තයා ආවම හෙට ඇවිල්ලා අර ෆයිල් එකෙන් මගේ හරි හරි. ඔයාට තේරෙන්නේ නැත්තම් මං කියන දේ කරන්නකෝ. දැන් ඔතනින් නැගිටලා ගිහලා දුමින්ද මහත්තයාගේ ඩෙස්ක් එක ළඟට යන්නකෝ. ඕකේ වම් පැත්තෙන්ද දකුණෙන්ද? ඕනේ පැත්තකින් අයිසේ. ඕකේ එහෙනම් හැමදාම වගේ වමෙන් යන්. හරි දැන් මොකද්ද? හරි දැන් ඔය මේසෙ උඩ තියෙන නිල් පාට ෆයිල් එක දිග අරින්න. නිල් පාට නිල් පාට. මගේ ජොබ් එක ෆෝම්ස් ෆිල් කරලා දෙන එක විතරයි. ඒ නිසා මං ෆයිල්ස් වල පාටවල් ගැන ලොකු. හරි පාට අමතක කරන්නකෝ. ඔතන එකම එක ෆයිල් එක නේ තියෙන්නේ. අන්න ඒ ෆයිල් එක අතට ගන්නවා. මේ යන්නකෝ අපි තේ එකක් බීලා ආයේ ගැම්මට පටන් ගමු. කරනවා. අයිසේ ඔය අතේ ගෑවි ගෑවි තියෙන නිල් පාට ෆයිල් එක අරන් දිග අරින්න. ආ හරි හම්බුණා. මගේ අත ළඟම තිබිලා තියෙන්නේ නේ. හරි සුපිරි. දැන් ඕක ඇතුලේ මගේ නම තියෙන ඩොකියුමන්ට් එකක් තියෙද බලන්න. ඒත් කොහොමද? ඕවගෙන් කොලයක මගේ නම තියෙනවද බලනවා. නම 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 නම. තියෙනවා. ෆයිනලි. ඒක හැබැයි පුදුම විදියට අර අර මේ ඇකියුරේට් නේද? මම මේ සිරාටම බලන් හිටියේ ඒක නිකන් අර ඇත්තම එකක් වගේ තමයි සමහර වෙලාවට. එළ එළ කෙරේ. ඒ වීඩියෝ එකත් ඉවරයිනේ බලන්නකෝ..